ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්ම Apex විදේශ රැකියා ආයතනයේට ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්න යන්නේ ඔයාලට දැන් ඉඳන් අපේ ඒජන්සි එකෙන් ඇප්ලයි කරන්න පුළුවන් ජපන් බර වාහන රියදුරු ඇබැත්තුව පිළිබඳව. ඉතින් මේකේ වීසා ටයිප් එක එහෙම නැත්නම් වීසා කැටගරි එක ගත්තොත් එහෙම SSW එහෙමත් නැත්නම් ස්පෙસિෆයිඩ් ස්කිල්ඩ් වර්කර් කියන වීසා කැටගරි එක යටතේ තමයි ඔයාලට මේ වීසා එක ඇප්ලයි කරන්න අවස්ථාව ලැබෙන්නේ. ඒ වගේම මේකේ කොන්ට්‍රැක්ට් පීරියඩ් එක ගත්තොත් එහෙම වසර 5ක කාලයක් ඔයාලට ජපානයේ රියදුරු මහත්තයෙක් විදියට සේවය කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ කියන්නේ ඔයාලට අවුරුදු 5ක් ජපාන් වල මේ ජොබ් එක කරන්න පුළුවන්. ඒ වගේම ජපානයේ ට්‍රේනින් පීරියඩ් එක ගත්තොත් එහෙම ඔයා ලංකාවෙන් ජපාන් වලට ගියාට පස්සේ මාස 3ක කාලයක් ඔයාට ජපාන් ආයතනයේ විසින් හොඳ පුහුණුවක් ලබා දීමක් සිදු කරනවා. ජපානයේ කොහොමද ඔයා වාහන එලවන්න ඕන කියන එක සම්බන්ධව ඒ වගේම ජපානයේ තියෙන මාර්ග නීති රීති මොනවද කියන එක සම්බන්ධව. ඉතින් මේ මාස 3න් පස්සේ එක්සෑම් එකක් තියෙනවා. ඒ එක්සෑම් එක පාස් වුණාට පස්සේ ඔයාගේ ලංකාවේ ඉන්ටර්නැෂනල් ලයිසන් එක ජපාන් ලයිසන් එකක් බවට ඒගොල්ලෝ කන්වර්ට් කරලා දෙනවා. ඉතින් ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්න තමයි මේ වීසා එක ගන්න කොච්චර කාලයක් යනවද කියන එක. ඔයා JFT එක්සෑම් එක පාස් වුණ ඩේට් එකේ ඉඳන් මාස 6ක් වගේ කාලයක් ඇතුළත ඔයාට මේ වීසා එක අරගෙන ජපාන් වලට ට්‍රැවල් කරන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මෙතනදී අපි JFT එක්සෑම් එක පාස් වුණ ඩේට් එකේ ඉඳන් මාස 6ක් යන හේතුව තමයි ඔයා JFT එක්සෑම් එක පාස් වෙන්නේ නැතුව මේ ඉන්ටර්විව් එකට අපිට ඔයාව දාන්න විදියක් නැහැ. මොකද JFT එක්සෑම් එක පාස් වෙන එක මැන්ඩේටරි දෙයක්. JFT කියලා කියන්නේ Japan Foundation Test. මේ JFT කියන එක්සෑම් එක SSW වීසා ඇප්ලයි කරනවා නම් ජපාන් වලට මැන්ඩේටරි කියන්නේ අනිවාර්යයෙන්ම පාස් වෙලා තියෙන්න ඕනේ. හැබැයි ඔයා දැනටමත් මේ එක්සෑම් එක පාස් වෙලා නැති කෙනෙක් නම් කිසිම ගැටලුවක් නැහැ. ඔයාට පුළුවන් අපේ ආයතනය විසින් arrange කරලා තියෙන Japanese language classes වලට සහභාගී වෙලා මේ එක්සෑම් එක පාස් වෙන්න. ඉතින් ඔයාට මේ වීසා එක ගන්න ගත වෙන කාලය තමයි JFT එක්සෑම් එක පාස් වුණ ඩේට් එකේ ඉඳන් මාස 6ක කාලයක්. ඒ වගේම තමයි ඔයාට මේකෙන් වැටුප කොච්චර මුදලක් ලබා ගන්න පුළුවන්ද? ඉතින් ලංකාවේ මුදලින් සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ 4ත් රුපියල් ලක්ෂ 6ත් වගේ මුදලක් ඔයාට මාසික වැටුප විදිහට මේ ජොබ් එකේදී ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා ඕවර් ටයිම් වගේ කරනවා නම් ඔයාට පැයකට රුපියල් 2000ක් වගේ මුදලක් ඕවර් ටයිම් විදිහට ලබා ගැනීම හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙතනදී අපි මතක තියාගන්න ඕන තවත් කාරණයක් තමයි ඔයාට දවසකට පැය කීයක් වැඩ කරන්න වෙනවද කියන කාරණය. ඉතින් ඔයාට දවසකට පැය 8ක් වගේ කාලයක් තමයි මෙතනදී වැඩ කරන්න සිද්ධ වෙන්නේ. පැය 8ට වැඩියෙන් වැඩ කරනවා නම් ඒවා ඕවර් ටයිම් විදිහට තමයි කන්සිඩර් කරන්නේ. ඉතින් ඒ විදිහට ඕවර් ටයිම් වැඩ කරන එක පැයකට රුපියල් 2000ක් වගේ මුදලක් ඔයාට ඕවර් ටයිම් විදිහට ගෙවීමක් සිදු කරනවා. ඉතින් මෙතනදී අපි මතක තියාගන්න ඕනේ තවත් වැදගත් කාරණයක් තමයි අපේ වර්කින් ටයිම් එක පැය 8යි. හැබැයි අපිට ඕවර් ටයිම් කරන්න පුළුවන් උපරිම පැය ගාන පැය 4ක් විතරයි. එතකොට සාමාන්‍යයෙන් ටෝටල් එක පැය 12ක් වෙනවනේ. පැය 12ට වඩා වැඩියෙන් කෙනෙක්ට දවසකට වැඩ කරන්න බෑ. ඔයාලා කැමති වුණත් ඒත් වැඩ කරන්න දෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලට මැක්සිමම් උපරිම ඔයාලට ඕවර් ටයිම් කරන්න පුළුවන් වෙන්නේ එක දවසකට පැය 4ක කාලයක් විතරයි කියන එකත් අපි මතක තියාගන්න ඕනේ. ඉතින් ඊළඟට අපි බලමු ඔයාලට මේ ජොබ් එකෙන් විශ්‍රාම වැටුපක් හම්බෙනවද නැද්ද කියන එක සම්බන්ධව. ඔයාලට මේ ජොබ් එකේදී විශ්‍රාම වැටුපක් හම්බෙනවා. ඉතින් ඔයාගේ ජපාන් කම්පැනි එක හැම මාසෙකම ඔයාගේ නමින් ජෙන් 10000ක මුදලක් වසර 5ක කාලයක් දක්වා ඩිපොසිට් කරනවා. හැබැයි මේ මුදල ඔයාට අවුරුදු 5ක කාලය අතරතුරදී කිසිම අවස්ථාවකදී ලබා ගන්න බෑ. ඔයාට මේ මුදල ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ වසර 5ක සේවා කාලයක් කම්ප්ලීට් වුණාට පස්සේ විතරයි. ඒ අතරතුරදී ඔයාට මේක ලබා ගන්න බෑ. ඒ වගේම තමයි ඔයා අවුරුදු 5ක සේවා කාලයක් කම්ප්ලීට් කරන්නේ නැතුව අවුරුදු 3කින් හරි 4කින් හරි වගේ කාලෙකින් ඔයාගේ සේවාව අවසන් කරනවා නම් ඒත් ඔයාට මේ සම්පූර්ණ මුදල හෝ ඉන් කොටසක්වත් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් මෙතනදී අපි මතක තියාගන්න ඕනේ මාසෙකට යෙන් 10000 ගානේ ඔයාගේ නමින් තැන්පත් කරන මේ විශ්‍රාම වැටුප ඔයාට ලබා ගන්න පුළුවන් වෙන්නේ වසර 5ක කාලයක් ඔයා එක දිගට සේවය කරොත් විතරයි. ඉතින් අවුරුදු 5ක කාලයක් අවසානයේ ඔයාට යෙන් ලක්ෂ 6ක වගේ මුදලක් විශ්‍රාම වැටුප විදිහට ගන්න පුළුවන්. මේක සාමාන්‍ය ලංකාවේ මුදලින් දැනට තියෙන එක්ස්චේන්ජ් රේට් එකත් එක්ක නම් රුපියල් මිලියනයක් වගේ මුදලක් ඔයාට අවුරුදු 5ක කාලයක් අවසානයේදී ඔයාගේ පඩියට අමතරව විශ්‍රාම වැටුපක් විදිහට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට අපි බලමු ඔයාට ජපාන් කම්පැනි එකෙන් ලැබෙන පහසුකම් මොනවද කියලා. ඔයාට ජපාන් කම්පැනි එකෙන් ලැබෙන පහසුකම් විදිහට ඔයාට නවාතැන් පහසුකම් ජපාන් කම්පැනි එකෙන් දෙනවා. ඒ කියන්නේ ඔයා වැඩ කරන අවුරුදු 5ක කාලයටම ඔයාට ඉන්න නවාතැන් පහසුකම් ජපාන් කම්පැනි එක විසින් ලබා දෙනවා. ඒ වගේම තමයි ඔයා ලංකාවේ ඉඳන් ජපාන් වලට යන එයාර් ටිකට් එකට අදාළ කොස්ට් එකත් ඔයාට ජපාන් කම්පැනි එකෙන් ගෙවනවා. හැබැයි යාළුවනේ මෙතනදී අපි මතක තියාගන්න ඕන වැදගත්ම කාරණේ තමයි ඔයාට ලංකාවෙන් ජපාන් වලට යන ටිකට් එකට යන වියදම තියෙනවානේ. මේ වියදම ජපාන් කම්පැනි එකෙන් ඔයාට ගෙවන්නේ ඔයා ජපාන් වලට ගිහිල්ලා අපි කිව්වනේ මේ එක්සෑම් එකක් තියෙනවා කියලා. ජපාන් සැහැල්ලු වාහන රියදුරු බලපත්‍රය ලබා ගැනීමට අදාළව එක්සෑම් එකක් තියෙනවා.
මේ එක්සෑම් එකත් පාස් වෙලා ජපන් සැහැල්ලු වාහන රියදුරු බලපත්‍රයක් ලබා ගත්තට පස්සේ තමයි ඔයාට ලංකාවේ ඉඳන් ජපාන් වලට ගිය ටිකට් එකට අදාළ කොස්ට් එක ඒ ජපාන් කම්පැනි එකෙන් ඔයාට ගෙවීමක් සිදු කරන්න. එහෙම නැතුව ඔයා ලංකාවේ යන්න කලින්ම ටිකට් එකට අදාළ මුදල් ගෙවීමක් සිදු කරන්නේ නැහැ කියන එකත් අපි මතක තියාගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා ලංකාවෙන් යනකොට ලංකාවෙන් ඔයා අරගෙන යන්නේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එක. ඉතින් මේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් පර්මිට් එක ජපානයේදී ජපාන් ලයිසන් එකකට කන්වර්ට් කරන වැඩෙත් ජපාන් කම්පැනි එකෙන්ම කරලා දෙනවා. ඒකට ඔයාලගෙන් අමතර ගාස්තු අය කිරීමක් සිදු කරන්නේ නැහැ. ඉතින් ඊළඟට අපි බලමු ඔයාලට ජපාන් කම්පැනි එකෙන් ලබා නොදෙන පහසුකම් යටතට මොනවද වැටෙන්නේ කියලා. ආහාර කියන දේ ඔයාලට ජපාන් කම්පැනි එකෙන් ලබා නොදෙන පහසුකම් යටතට වැටෙනවා. ඒ කියන්නේ ඔයා නැවතලා ඉන්න වසර 5ක කාලය ඇතුළත ආහාර ලබා දීමක් කම්පැනියෙන් සිදු කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාගේ කෑම බීම ඔයාටම arrange කරගන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි ඔයා ජපාන් වල ඉඳන් අවසර 5ක කාලයක් සේවාව complete කරලා ආපහු ලංකාවට එනකොට දාගන්න ඕන රිටර්න් ටිකට් එක තියෙනවනේ. මෙන්න මේ රිටර්න් ටිකට් එකත් ජපාන් කම්පැනි එක විසින් ලබා දීමක් සිදු කරන්නේ නැහැ. ඉතින් ඔයා වසර 5ක කාලයක් සේවය කරලා ආපහු ලංකාවට එනකොට රිටර්න් ටිකට් එකට අදාළ කොස්ට් එකත් ඔයා බෙයා කරගෙන තමයි ලංකාවට එන්න ඕනේ. ඉතින් ඊළඟට අපි බලමු ජපාන් බර වාහන රැකියා අබෑට්ටුවට සම්බන්ධ සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න ඔයාට තියෙන්න ඕන සුදුසුකම් මොනවද කියලා. ඉතින් පළවෙනිම සුදුසුකම තමයි ඔයාට ඔයාගේ ගමන් බලපත්‍රය එහෙමත් නැත්නම් ඔයාගේ પાස්පෝර්ට් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඊළඟට C වාහන පන්තියට අදාළව ලබාගත් රියදුරු බලපත්‍රය වගාව තියෙන්න ඕනේ. ඉතින් මෙතනදී අපි C වාහන පන්තිය කියලා අදහස් කරන්නේ අපේ හැම ඩ්‍රයිවිං ලයිසන් එකකම අනිත් පැත්තේ ගහලා තියෙනවා A B B1 B2 ඔය විදිහට ගහලා තියෙනවා. අන්න ඒ වලින් C කියන ලෙටර් එකට අදාළව ඒ ලයිසන් එක ඔයාට ලබා දීලා තියෙන්න ඕනේ. ඔයාගේ ලයිසන් එකේ C වාහන පන්තියට අදාළ ලයිසන් එක ඔයාට තියෙන්න ඕනේ සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන අවස්ථාවේදී. හැබැයි ඔයා අපිට ඇප්ලිකේෂන් එවනකොට ඒ කියන්නේ ඔයා මේකට ඇප්ලයි කරනකොට C වාහන පන්තියට අදාළව ඔයාට ලයිසන් එක තිබුණේ නැති වුණාට ගැටලුවක් නැහැ. සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙනකොට හැබැයි අනිවාර්යයෙන්ම මේ C වාහන පන්තියට අදාළ ලයිසන් එක ඔයා අරගෙන තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ වයස අවුරුදු 22ත් 45ත් අතර වෙන්න ඕනේ මේ සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න. අවසාන වශයෙන් මේ සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න ඔයා අනිවාර්යයෙන්ම JFT exam එක Japan Foundation Test කියන exam එක අනිවාර්යයෙන්ම සමත් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මෙතනදී ගොඩක් අයට තියෙන ගැටලුව තමයි මේ අනිත් හැම දෙයක්ම arrange කරගන්න පුළුවන් වුණත් JFT exam එක පාස් කරගන්නේ කොහොමද කියන එක. ඉතින් ඒ ගැන වට worry වෙන්න දෙයක් නැහැ. මොකද අපේ ආයතනයෙම Japanese language classes අපි වෙනම arrange කරලා තියෙනවා. මේ රැකියා අබෑට්ටුවට සම්බන්ධව අපි වෙනම JFT course එකක් start කරනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් අපේ Japanese language courses වලට join වෙලා JFT exam එක පාස් වෙන්න. හැබැයි අපි කියන්නේ නැහැ ඔයා අපේ course එකටම අනිවාර්යෙන් ඇවිල්ලා exam එක කරගන්න ඕනේ කියලා. එහෙම කිසිම දෙයක් නැහැ. ඔයාට ලංකාවේ ඕනම Japanese language class එකකට ගිහිල්ලා මේ JFT exam එක පාස් වෙන්න පුළුවන් නම් ඔයාට පුළුවන් සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න. ඉතින් මෙන්න මේවා තමයි ඔයා සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න අවශ්‍ය නම් අදාළ සුදුසුකම් විදිහට තියෙන්නේ. මේ ටික කම්ප්ලීට් නම් ඔයාට පුළුවන් සම්මුඛ පරීක්ෂණයට මුහුණ දෙන්න. ඉතින් මේ ජපාන් බර වාහන රියදුරු ඇපෑට්ටුවට සම්බන්ධ සම්මුඛ පරීක්ෂණ 2025 ජූනි මාසෙදී අපි පවත්වනවා. ඉතින් 2025 ජූනි මාස වෙනකොට තමයි අපි මේ කියපු qualifications ටික ඔයා කම්ප්ලීට් කරගෙන තියෙන්න ඕනේ ඉන්ටර්විව් එකට ෆේස් කරන්න නම්. ඉතින් ඊළඟට අපි බලමු ඔයා ජපාන් වලට ගියාට පස්සේ ඔයාට මොන වගේ වාහනද ඩ්‍රයිව් කරන්න තියෙන්නේ කියන එක සම්බන්ධව. ඔයා ලංකාවේ ලබා ගන්න C කියන වාහන පන්තියට අදාළව ඔයාට ජපාන් වලට ගියාට පස්සේ ඔයාට ඩ්‍රයිව් කරන්න පුළුවන් වෙන්නේ ටොන් 8ට වඩා අඩු බර වාහන විතරයි. ඒ කියන්නේ ලංකාවේ C කියන vehicle කාණ්ඩයට අදාළව ජපාන් වලදී ඔයාට allow කරන්නේ ටොන් 8ට වඩා අඩු බර වාහන එලවන්න විතරයි. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් මේ රැකියා අබෑට්ටුවට අදාළව නම් ඔයාට ඩ්‍රයිව් කරන්න වෙන්නේ ටොන් 2ත් 4ත් අතර වගේ බර වාහන විතරයි. ඒක නිසා ඒක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට බලමු කොහොමද ඔයා මේ වේකන්සි එකට අපේ ඒජන්සි එකෙන් ඇප්ලයි කරන්න කියලා. ඔයාට කරන්න තියෙන ගොඩක් සරල දෙයක්. ඔයාගේ passport bio page එකේ ස්කෑන් කොපියක්, ඒ වගේම ඔයාගේ national identity card එකේ ස්කෑන් කොපියක්, ඔයාගේ දැනට තියෙන රියදුරු බලපත්‍රයේ ස්කෑන් කොපියක් සහ ඔයාගේ උප්පැන්න සහතිකයේ ස්කෑන් කොපියක් අපිට WhatsApp හරි email හරි කරන එක. දැන් ඔයාලට screen එකේ අපේ WhatsApp number එකයි ඒ වගේම email address එකයි display වෙනවා. WhatsApp කරත් ගැටලුවක් නැහැ. එමත් නැත්නම් ඔයා අපිට email කරත් ගැටලුවක් නැහැ. මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන තවත් දෙයක් තියෙනවා. දැනට ඔයාගේ driving license එකේ C කියන වාහන පන්තියට අදාළව ලයිසන් එක අරගෙන නැත්නම් ගැටලුවක් නැහැ. apply කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ගමන් බලපත්‍රයක් දැනට අරගෙන නැත්නම් ඒත් ගැටලුවක් නැහැ, apply කරන්න පුළුවන්. මොකද ජූනි මාසෙනේ අපිට තියෙන ඉන්ටර්විව්. ඉතින් මේ ජූනි මාසේ ඉන්ටර්විව් වෙනකොට ඔයාට C කියන වාහන පන්තියට අදාළව රියදුරු බලපත්‍රය ලබා ගන්න වැඩේ සහ
ඔයාගේ ගමන් බලපත්‍රය ලබා ගන්න වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා ගාව පාස්පෝර්ට් එකක් නැති වුණත් C වාහන පන්තියට අදාළව ලබාගත් රියදුරු බලපත්‍රයක් නැති වුණත් ගැටලුවක් නැහැ. මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මොකද ජූනි මාසෙ වෙනකොට ඔයාට මේ ටික කම්ප්ලීට් කරගන්න පුළුවන් හින්දා. ඉතින් මේ ගැන තව දුරටත් ඔයාට ප්‍රශ්න ගැටලු ඇති. ඔයාට පුළුවන් අපේ hotline number එකට call එකක් දීලා ඔයාට තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම sort out කරගන්න. ඒ වගේම ඔයාට පුළුවන් අපි කිව්ව documents ටික අපිට WhatsApp හරි email හරි කරලා මේ vacancy එකට apply කරන්න. එහෙනම් අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much.